ආයිබෝවන් PSJ කිචන් චැනල් එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද අප සෑදීමට බලාපොරොත්තු වන්නේ ඉන්දියාවේ කර්ණාටක ප්‍රදේශයේ වැනි අපේ සහෝදර දමිළ ජනතාව ඉතාමත් ප්‍රියජනක ආහාරයක් වශයෙන් භාවිතා කරන වෙට්ටු කේක්. මෙම වෙට්ටු කේක් අපට තේ වේලාවට ඉතාමත් රසවත් ආහාරයක් වශයෙන් භාවිතා කරන්න පුළුවන්. අප දැන් බලමු වෙට්ටු කේක් සෑදීම සඳහා අවශ්‍ය වන ද්‍රව්‍ය මොනවාද කියලා. කහ කුඩු තේ හැඳි කාලක්, එනසල් ඇට දෙකක්, බේකින් සෝඩා තේ හැඳි භාගයක්, සීනි ග්‍රෑම් 60ක්, බිත්තරයක්, පිටි ග්‍රෑම් 120ක්. දැන් අප මෙම පිටි ග්‍රෑම් 120 හොඳින් හලා ගමු. සීනි ග්‍රෑම් 60 සහ එනසල් ඇට දෙකක් බ්ලෙන්ඩ් එකට දාලා ඉතාමත් හොඳින් පිටිවන ආකාරයට බ්ලෙන්ඩ් කරගන්න ඕන. එහෙම නැත්නම් මේ වෙට්ටු කේක් එක අනද්දි අපිට හරි පදමට ගන්න අපහසු වෙනවා නැත්නම්. ඒක හින්දා ඉතාමත් හොඳින් මේක බ්ලෙන්ඩ් එකට දාලා පිටිවන ආකාරයට බ්ලෙන්ඩ් කරගමු. දැන් අපි විශේෂ කාරණයක් ඔයාලට කියන්න ඕන. ඔයාලට පිටි ග්‍රෑම් 120 සහ සීනි ග්‍රෑම් 60 හරියට බර ප්‍රමාණයෙන් කිරා ගන්න ක්‍රමයක් නැත්නම් ඔයාලා තේ බොන කෝප්පෙන් පිටි සම්පූර්ණයෙන් පුරවල සහ කෝප්පෙන් භාගයක් සීනි ගන්න. දැන් හරි මෙම සීනි ග්‍රෑම් 60 ඉතාමත් හොඳින් පිටි ආකාරයට බ්ලෙන්ඩ් වෙලා තියෙන්නේ. අපි මේක වෙනම භාජනයකට දාගමු. ඉන්පසුව බිත්තරේ අරගෙන ගෑරුප්පුව ආධාරයෙන් හොඳින් ගසා ගමු. දැන් අප පිටි කරගත් සීනි මිශ්‍රණයට පිටි ග්‍රෑම් 120 එක් කරන්න. බේකින් සෝඩා තේ හැඳි භාගයක් එක් කරන්න. ඒකටම කහ කුඩු තේ හැඳි කාලක් පමණ එක් කරන්න. දැන් මෙම මිශ්‍රණයට අප පිළියෙල කරගත්ත බිත්තරය ටිකෙන් ටික එක් කරන්න. මොකද මෙම මිශ්‍රණයේ සීනි තියෙන හින්දා සීනි දිවෙලා බිත්තරත් සම්පූර්ණ එක් කරොත් එහෙම පදම වෙනස් වෙන්න පුළුවන්. ඒක හින්දා ටිකින් ටික බිත්තරය එක් කරන්න ඕන අපි. මෙම මිශ්‍රණය අතේ ඇලෙන්නේ නැති ගාන වනතෙක්ම බිත්තර ටික ටික එක් කරමින් අපි අනා ගන්න ඕන. ඔයාලට පේනවා ඇති දැන් මෙම මිශ්‍රණය අතේ ඇලෙන්නේ නැති ගානට හොඳට ඇනිලා තියෙනවා. මේක තමයි මෙම වෙට්ටු කේක් වල පදම. මෙම තත්ත්වයට එනවා නැත්නම් මේ වෙට්ටු කේක් හරියට හැදෙන්නේ නැහැ. පසු අප මෙම මිශ්‍රණය විනාඩි 10ක් පමණ වහලා තියන්න ඕන. මෙම මිශ්‍රණය විනාඩි 10ට පස්සේ අරගෙන මේ වගේ පැතලි පුෂ්ඨයක් මතට දාලා මේ හොඳට කපා ගන්න පහසු වෙන්න අඟලක වගේ ප්‍රමාණයකට රෝලක් වගේ හදා ගන්න ඕන.
අඟලක් වගේ ප්‍රමාණයකට මේක රෝල් කරගත්තට පස්සේ මේ වගේ කුඩා කැබිලි වලට මේක කපා ගන්න ඕන. අප මෙම කැබිලි තෙලින් බදින හින්දා මෙහෙම විශාලව කැබිලි තිබුණොත් එහෙම හරියට මේක වැදෙන්නේ නැති හින්දා තෙල් මැද්දටත් යන්න ඕන හින්දා මෙහෙම කතිර හැඩයට කැපුමක් දා ගන්න ඕන. ඔයාලා දිගටම PSG kitchen මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න. මම ඉදිරියේදී ඔයාලට ඉතාමත් පහසුවෙන් සහ අඩු වියදමකින් හදන්න පුළුවන් ආහාර වට්ටු රාශියක් අපගේ තියෙනවා. අපි ඒවා ඔයාලට ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒකින්ද ඔයාලා දිගටම මාගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න. ඔයාලට කුමන හෝ ගැටලුවක් මෙම වෙට්ටු කේක් සෑදීම සම්බන්ධයෙන් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ ඒ පිළිබඳව දක්වන්න. ඔයාලගේ තියෙන සෑම ගැටලුවකටම පිළිතුරු ලබා දීමට මා බලාපොරොත්තු වෙනවා. එම නිසා ඔයාලට තියෙන ඕනම ප්‍රශ්නයක් කමෙන්ට් සෙක්ෂන් එකේ දක්වන්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා. දැන් අප මේ කපාගත්ත කැබලි හොඳින් බෙදගමු. මෙහිදී විශේෂ කාරණයක් කියන්න ඕන. මෙම වෙට්ටු කේක් වදිද්දී ඉතාමත් අඩු රස්නයක වදින්න ඕන. නැත්තම් ඉතාමත් ඉක්මනින් කර වෙනවා. ඒක හින්දා මද ගින්නේ තමයි හිමීට බෙද ගන්න ඕන. මෙම වෙට්ටු කේක් බැදීමේදී ඉතාමත් පරිස්සමෙන් බෙද ගන්න ඕන. මොකද මෙම වෙට්ටු කේක් ඉතාමත් ඉක්මනින් කර වෙන්න බලනවා. ඒක හින්දා දෙපැත්තට පෙරලෙමින් රන්වන් පාට වෙනතුරු හොඳින් බෙද ගන්න. එමනම් වෙට්ටු කේක් සාදන ආකාරය සම්බන්ධයෙන් මම ඔයාලට මුලින්දම ඉතාමත් සරලව කියලා දුන්නා. ඔයාලත් ගෙදරදී මේ වෙට්ටු කේක් සාදලා ඔයාගේ අත්දැකීම් කොහොමද උනේ කියලා මාහට කියන්න. මේ වීඩියෝ සම්පූර්ණයෙන් නරඹුවාට ඔයාලට ගොඩක් ස්තුතියි. මාගේ channel එකත් එක්ක දිගටම රැඳෙන්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා. බොහොම ස්තුතියි.